අයිබෝවන් දුවේ පුතේ ඔන්න ඉතින් අදත් ආව ඔයාලගේ නිවසට පුංචි අපේ ශ්‍රද්ධා ළමා වැඩසටහනේ පුංචි අපේ චිත්‍ර පාඩමත් එක්ක. ඉතින් දුවල පුතාලා එක දිගට අපිත් එක්ක එකතු වෙලා හිටියා චිත්‍ර අඳින විදිය ඉගෙන ගත්තා. දුවල පුතාලා කටුසටහන් පොතක් පාවිච්චි කරනවා. ඒ වගේම දුවල පුතාලා අපිට එවල තිබ්බ ලස්සන චිත්‍ර ටිකක් අපි ඔය ඉදිරියේදී අපි කතා කරමු. ඒ චිත්‍රවල තව මොනවද හැදෙන්න ඕන කියලා. අපි ඒ විදියට අපි චිත්‍ර කලාව ඉගෙන ගමු. ඉතින් දුවල පුතාලා ඉදිරියටත් ඒ වගේ චිත්‍ර අඳින්න චිත්‍ර ඇඳලා අපිට එවන්න. අපි ඒවයි අඩුපාඩු අපි කතා කරමු. ඒතර දුවල පුතාලට ඒකෙන් වැරදි හදා ගන්නත් පුළුවන් ඔයාලගේ. හරි. ඔන්න ගිය සතියේ පොරොන්දු වුණා වගේම අදත් අපි මේ ලෑස්ති වෙන්නේ මිනිස්සුරේ තවත් එක් සුවිශේෂී ඉන්ද්‍රියක් නිර්මාණය කරගන්න විදිය දුවල පුතාලට කියලා දෙන්න. ඒ තමයි නාසය. නාසය ගත්තට පස්සේ දුවේ පුතේ නාසය තමයි අපේ ශරීරයෙන් ඉදිරියට නිරලා තියෙන එකම ඉන්ද්‍රිය. එතකොට අපි නාසය ඇඳීමේදී අපි මොනවද අනුගමනය කළ යුතු දේවල්? එතකොට මේ නාසය ඇඳීමේදීත් අර මං කලින් සඳහන් කරපු අර පාර්ශවදර්ශී, ඍජුදර්ශී, අර්ධ පාර්ශවදර්ශී කියන ඒ කෝණයන් අනිවාර්යයෙන්ම බලපානවා. එතකොට අපි දැනගන්න ඕන මේ නාසය මොන එකක්ද? ඍජුදර්ශී නාසයක්. ඒ වගේම තමයි දුවේ පුතේ ඔයාලා මේක අඳිද්දී මේ නාසය අඳිද්දී ඔයාලා සිහි කල්පනාවේ තබා ගත යුතු කරුණක් තියෙනවා. ඒ මොකක්ද? මේ නාසය අපේ කන ඒ වගේ ඉන්ද්‍රියන් නිර්මාණය වෙලා තියෙන කාටිලේජ වලින්. ඒතර කාටිලේජ. එතකොට ඒක ටිකක් ශක්තිමත් සැහැල්ලු පේශියක්. එතකොට අපේ නාසය පිහිටාල් තියෙන ආකාරයට මෙන්න මේ වෘත්තාකාර හැඩ තුනක් තමයි අපේ නාසයේ කෙළවර තියෙන්නේ. ඒතර අපි දන්නවනේ නාසයේ ස්වරූපය. එතකොට ඔයාලා චිත්‍රයට ඒක අදිද්දී ඒ නාසයට අනන්‍ය වූ ලක්ෂණ විනාශ නොවන විදියට ඒවා ආරක්ෂා වෙන විදියට තමයි අඳින්න ඕන. ඒ වගේම පැන්සල හසුරුවද්දිත් මේ කාටිලේජ වල ස්වරූපය මේකේ තියෙන ගෝලාකාර ස්වරූපයක් තමයි අපේ නාසයේ කෙළවර තියෙන්නේ. ඒ ගෝලාකාර ස්වරූපය ආරක්ෂා කරගනිමින් තමයි මේ ආකාරයට පාට කරන්න ඕන. බලන්න දුවේ පුතේ හරි සරලයි. එතකොට මොකද්ද මේකේ තියෙන සරල සිද්ධාන්තය? ඍජුකෝණාශ්‍රයක් සහ වෘත්ත තුනක්. ඉතින් දුවල පුතාලා මේක ප්‍රායෝගිකව අත්හදා බලන්න. ඔන්න මම මේ ඇන්දේ ඍජුදර්ශී නාසයන් දෙකක්. මම දැන් අඳිනවා පාර්ශවදර්ශී නාසයක්. අපේ මූණ පැත්තට හැරෙව්වට පස්සේ ඒ පැති නාසය කොහොමද පෙනෙන්නේ කියලා. ඔන්න මම දුවේ පුතේ බලන්න මම නිර්මාණය කරනවා. එතකොට මම ඒකෙදි පාවිච්චි කරනවා ප්‍රධාන වශයෙන් වෘත්තයක්. වෘත්තයක් පාවිච්චි කරා.
ඒ වෘත්තයට අලලා තවත් වෘත්තයක් මේ ආකාරයට මම ඇඳ ගන්නවා. ඊගාට දුවේ පුතේ අපි ලක්ෂයක් අපි තියාගන්න නාසයේ දිග ප්‍රමාණයට අපි මේ විදිහට ලක්ෂයක් පැන්සලෙන් ලකුණු කරගන්න. ඊගාට මොකද කරන්නේ? මෙන්න මේ ලක්ෂය මේ වෘත්තයට අපි යා කරනවා. මේ බලන්න දුවේ පුතේ මම මුලින්ම වෘත්තයක් ඇඳගත්තා. පොඩි වෘත්තයක් ඇඳලා ඊගාට මේ විදිහට තමයි අපි නාසය ඇඳගන්නේ. එතකොට දුවල පුතාලට තවත් මතක් කරන්න ඕන කාරණාවක් තියෙනවා. ඒ තමයි දුවේ පුතේ මේ අපේ නාසය දැන් මම කිව්වා අපේ ශරීරයෙන් ඉදිරියට නෙරලා තියෙන ඉන්ද්‍රියක් කියලා. එතකොට මේ නෙරායේම අපි ඉංග්‍රීසියෙන් කියනවා මේකට එම්බෝස් කියලා. ඒ තමයි දුවේ පුතේ අපි යම්කිසි නිර්මාණයක් කරද්දී අර මම ඉංග්‍රීසි වචනයක් පාවිච්චි කරේ එම්බෝස් කියලා. එම්බෝස් නිර්මාණයක් කරද්දී අපි දැනගත යුතු කාරණා කිහිපයක් තියෙනවා. ඒ තමයි දුවේ පුතේ පළවෙනි එක තමයි අල්ප උන්නත කියලා කියන්නේ. මම හිතන්නේ ශ්‍රද්ධා රූපවාහිනියේ මේ චිත්‍රපාඩම් බලන දුවල පුතාලා දන්නවා මම පසුගිය සතියක මම කියලා දුන්නා අල්ප උන්නත කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ ස්වල්පයක් නිරා ආපු ආකාරය නිර්මාණය කිරීමට අපි කියන්නේ අල්ප උන්නතයි කියලා. ඊගාවට දෙවන කාරණාව තමයි අර්ධ උන්නත. අර්ධ උන්නත කියලා කියන දුවේ පුතේ ශරීරයේ ඒ අපි හිතමු නාසය කියලා නාසයෙන් භාගයක් ඉදිරියට නෙරලා එනවා. අපි හිතමු උදාහරණයක් මම කියන දුවල පුතාට තවත් තේරෙන්න අනුරාධපුර යුගයේ තියෙන මුරගල්. මුරගල් අපි දන්නවනේ අර බුදු ගෙට යන්න තියෙන ඒ පඩිපෙළ දෙපස තියෙන මුරගල්. එතකොට මුරගල් දෙකේ ඉන්නවා දේව රූප තියෙනවා, වාමන රූප තියෙනවා. ඒ වගේ රූප නිර්මාණය කරලා තියෙනවා. ඔව් දුවේ පුතේ අනුරාධපුර යුගයේ රත්න ප්‍රාසාදයේ මුරගල තමයි ලංකාවේ බිහිවෙච්ච විශිෂ්ටතම මුරගල්ලක් විදියට අපි සලකන්නේ. එතකොට ඒ මුරගල නිර්මාණය කරලා තියෙන දුවේ පුතේ අර්ධ උන්නතව. ඒ කියන්නේ ඒකේ ඉන්න බව මේ දේවතා රූපයක් තියෙනවා. ඒ රූපය ඔහුගේ ශරීරයෙන් භාගයක් තමයි ඉදිරියට නෙරලා තියෙන්නේ. එතකොට දෙවෙනි කාරණාව තමයි අර්ධ උන්නත. ඊගාව තුන්වෙනි කාරණාව තමයි අධි උන්නත කියලා අපි කියන්නේ. අධි උන්නත කියලා කියන්නේ භාගයකටත් වඩා ප්‍රමාණයක් එළියට නෙරලා තියෙනවා නම් ඒක අධි උන්නත කැටයමක්. එහෙම නැත්නම් අධි උන්නත නිර්මාණයක් විදිහට අපිට සලකන්න පුළුවන්. හොඳම උදාහරණය තමයි දුවේ පුතේ අනුරාධපුර යුගයේ බිහිවෙච්ච අවකන බුද්ධ ප්‍රතිමාව. අපි දන්නවා කලාවැව ඉස්මත්තේ අවකන ග්‍රාමයේ තමයි අවකන බුද්ධ ප්‍රතිමාව තියෙන්නේ. ධාතුසේන මහරජතුමා විසින් කරවපු. එතකොට මේක අමරාවතී කලා සම්ප්‍රදායේ විශිෂ්ටතම නිර්මාණයක් ලංකාවේ බිහිවෙච්ච. එතකොට මේ අවකන බුද්ධ ප්‍රතිමාව නිර්මාණය කරලා තියෙන්නේ අධි උන්නත ක්‍රමයට. දුවල පුතාලා ඒක මතක තියාගන්න ඕන. ඊගාව කාරණාව තමයි දුවේ පුතේ පූර්ණ උන්නත කියලා කියන්නේ. එතකොට පූර්ණ උන්නතයි කියලා කියන්නේ අපි උදාහරණයක් ගත්තොත් සමාධි බුද්ධ ප්‍රතිමාව. එතකොට සමාධි බුද්ධ ප්‍රතිමාව පූර්ණ උන්නතයි. එතකොට වටේ අපිට ස්පර්ශ කරන්න පුළුවන්. එතකොට ඒ පිළිමය කිසිසේත්ම ගලකට සම්බන්ධ වෙලා නැහැ. ගල් පර්වතයකට සම්බන්ධ වෙලා නැහැ. එතකොට ඒක පූර්ණ උන්නතයි. එතකොට දුවේ පුතේ අපි මේ ශරීරාංග නිර්මාණය කිරීමේදීත් ඔන්න ඔය ක්‍රමවේද හතර පිළිබඳ අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕන. අල්ප උන්නත, අර්ධ උන්නත, අධි උන්නත සහ පූර්ණ උන්නත වශයෙන්. ඒ වගේම දුවේ පුතේ අපි මේ ඉන්ද්‍රියන් නිර්මාණය කිරීමේදී විවිධ පුද්ගලයන්ගෙන් පුද්ගලයාට ඒ දේවල් වෙනස් වෙන්න පුළුවන්. සමහර කෙනෙක්ගේ නාසය දිගටි වෙන්න පුළුවන්, තව කෙනෙක්ගේ කොට වෙන්න පුළුවන්, තව කෙනෙක්ගේ මහත වෙන්න පුළුවන්. ඒ වගේ විවිධ අනන්‍ය වූ ලක්ෂණ තියෙනවා ඒ පුද්ගලයන්ට. අපි ඒවා හඳුනා ගන්න ඕන. අපි නිරීක්ෂණය කරන්න ඕන එයාගේ කොහොමද මේ දේවල් නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. මොන දුවේ පුතේ මම තව නාසයක් නිර්මාණය කරනවා. බලන්නකෝ. මම කෙලින්ම හැඩතල පාවිච්චි කරන්නේ මේ විදියට එකක් නිර්මාණය කරනවා.
මේ වෘත්තය මෙහෙම අඳිනවා. අනිත් වෘත්තය ඊට වඩා පොඩ්ඩක් කුඩාවට මේ ආකාරයට නිර්මාණය කරගන්න. එතකොට මේ වෘත්ත තුන කරගන්නේ කියලා. ඉතින් අපි ඉදිරියේදී තව ඉන්ද්‍රියන් තියෙනවා අපිට අඳින්න. අපි ඒවත් ඇඳලා කොහොමද මිනිස් සිරුරක් සම්පූර්ණයෙන්ම නිර්මාණය කරගන්නේ කියන එක අපි අවධානයට යොමු කරමු ඉදිරියේදී. ඉතින් දුවල පුතාලා අදට මේ කියලා දුන්නු දේවල් ගෙදරදී ප්‍රායෝගිකව අභ්‍යාස කරන්න, කටුසටහන් පොතේ අඳින්න. ඒ වගේම දුවල පුතාලා චිත්‍ර අඳිද්දි මොනවා හරි ගැටලු මතුවෙනවා නම් ඒ ගැටලු අපෙන් අහන්න අපිට ලියලෙවන්න මේ තිරේ දැක්වෙන ලිපිණයට. එතකොට දුවේ පුතේ අපිට පුළුවන් ඔයාලගේ ප්‍රශ්නත් ඒ ප්‍රශ්න වලට උත්තර දෙන ගමන් මේ චිත්‍ර පාඩම තවදුරටත් ඉදිරියට කරගෙන යන්න. ඉතින් ඒකත් මතක් කරන ගමන් අදට ඔයාලගේ නිවසෙන් සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුබ සන්ධ්‍යාවක්. තෙරුවන් සරණයි. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීම සඳහා පුංචි ඔයාලත් ශ්‍රද්ධා කිඩ්ස් YouTube channel එක subscribe කරන්න.